හරිද? රෝඩ් එක ඇහුවද? කියන්නකෝ. ඉසුරු අරක් ගියේ තියෙන්නේ. 22යි. මෙතන තියෙන 20 22 22යි 22යි 3ක් 7යි 80. 780යි. මේ ලෝඩ් එකේ තියාන ඔය මැක්සිමම් ලෝඩ් එකේ තියෙන්නේ. දැන් ආයෙ 60 දාලා 60 කිවි. ඔව්. ඔව්. අරගේ සයිකල් එකේ හරිනේ. ඔව් සයිකල් 1 එකේ එක හරි. හරියට. ඒකේ පැය තමයි දැන් යන්න දෙන්නේ. ඒකේ පැයක් තියෙනවා. Hatalis 42යි 22යි 42. වලේ හදලා